අනේ මන් දන්නේ නෑ බං. තොපිලා දෙන්න ඔතන බකනිලාකට ෆෝන් උඹ කකුල් උඩ දාගෙන හිටපල්ලා. පොඩ්ඩක් ඇවිල්ලා බලාගෙන ඉඳින්න මං මේ මොනවද හදන්නේ කියලා. මන් දන්නේ නෑ බං මන් නැති කාලෙක තොපිලා දෙන්න අවුරුදු කෑම මේසෙට මොනවද තියයිද කියලා. මම නම් අම්මේ කේක් තියනවා. තව බටර් ගාලා පාන් තියෙනවා. කෝඩියල්, Face milk, king coconut. ආ මේ හැම දෙේම තොපි විහිළුවට ගන්න ලෑස්ති වෙන්න එපා. මට කේන්ති ගියොත් වලදක් අරගෙන තොපිලාට ගහනවා වළං ගැට කණේ හිටින්න නෑ ගනි. අම්මේ ඇයි ඔය රතු පාට? බලපංකෝ ලෝකෙ කිසිම රටක හදලා නැති රතු මුංගුලි මගෙන් විතරයි. අම්මා ඉතින් අවුරුදු ගැම්මෙන් ඉන්නේ. මට කැවුම් හදන්න පුළුවන් හැබැයි අර කැවුමේ බුරිය උස්ස ගන්න තමයි බැරි. මොකද අනේ බුරිය උස්සන් හදන කැවුම්? ඇයි අනේ අර කැවුමේ මෙහෙම තියෙන බුරිය? බුරිය නෙමෙයි ඒ කොණ්ඩේ. කොණ්ඩ කැවුම් හදන්න හැමෝටම බෑ බං. ඇස් වහක් කට වහක් නෑ. මට නම් ඇස් දෙක බැඳගෙන වුණත් ඕන කැවුමක් බඳින්න පුළුවන්..